Haritinga, ada orang awila tienne menemen Fantech Health Cream. Mang haritda na? Omari ek tama Health Cream GS 205 gena gaming speaker ge. Henang api yamu mege unboxing ekak balla mege review ekata. Okay. Apa tinggal mukailla ini budget range ke ya super 5 RGB tech headset me speaker ka fitting alter pe nahi ab balam nam me padala mona de gran box ne thing mam me gatya best buy shop ekin walata puluwa e wala website ekata gilla ganna thing pala description ekak links dala giyana hari ini kita hanya karena box juga balagan aku luangkan nih ting wala tapi ini itu ini karena box kita tinggal mie pete speaker foto pete nih kan mie pete tiap nih poli details juga yang terus itu pasti tiap specifications ya dalam technical specifications kita foto katanya sih nih skin GS desi ya paha kila mie kami dari kini tinggal balam mie kapi unbox pel nih mie dari lah kita mau kami dirikan dulu kan. Oke tinggal mau cerita mati ini speaker kita tinggal mungkin kabel lagi USB 3.5 mm lagi kan kita mau kita lihat mana dulu kan mau kita booklet dek itu cuma nolak ke kunci matnya di kapal kui mereka tinggal dulu nanti mereka di no wasi di valdi di mereka berlak nih saha api teme teme tiyena meke warranty card deka ekak tappi den tay wadak ne passe ona wei meka tama speaker ekak box ekakin apita box ekak wadak ne hari thing meka tama speaker ekak me wage tikola deka tama tiyena meka tappita wadak ne hari thing meka tama ape speaker ekak thing walata nadu wala ossana game look tak tiyena ithin me walata uda bala ganna me speaker e wage me giyata bala ganna thon walata base ekak henna e awashya driver ekak saha ithin walata nath me wage thibawa godak honda 360 audio ekak thiyena ithin meka wateta nam godak loku honda audio ekak yana e wage me control ekek methana audio addu wedi karanna tiyenawa walata nath menna methana da sandahan karala tiyena audio එක අඩු වැඩි වෙන්නේ කොහොමද කියලා මේක මේ විදිහට ඔයාලට අඩු වැඩි කරන්න පුළුවන් මෙතන කේබල් එක බලා ගන්නවා අපි මේක කේබල් එක කොච්චර තියෙනවද කියලා හරි ඉතින් සාමාන්‍යයෙන් ගොඩක් දිග නැහැ මේ වගේ තමයි තියෙන්නේ ඉතින් මේ තමයි ස්පීකර් ඉතින් මෙතන ඉටි කොලයක් තියෙනවා අපි එක ගලව ගමු නිකන් wow supaya komputer mengerti tawar sih dikulihat dia na ikat terkait terkait dengan meeting mau tahu apa speaker itu yang berak pada sama nih berak dia na berak pada speaker kita tinggal warna ini mereka teman sin video kita tinggal balik mereka pada sounds bagaimana RGB lighting kok ini tidak ini gitu. Hari ini, make mah review again tiga parak kore ini mah make orang gua kal use kara deh masker gitu kali ya kita udah make speaker yang alat balangan belum ini ya kari itu udah speaker ini tiap ini eva gimana misalnya lossan RGB light tab balangan belum bang itu nggak make super mas super game ini speaker kayak make aduh pak aduh kata tiap ini sound sih kata asu kata mana api beri kara pas sih make punci dideri mak tiap sama nih පොඩි දෙදරීමක් තියෙනවා ඒ වගේම ඔයාලට මෙතන බේස් එක එන තියෙන ඒ ඩ්‍රයිවර් එක බලා ගන්න පුළුවන් ඒ වගේම මේකෙත් මේ විදිය ඒ බේස් එකේ නැවස ඩ්‍රයිවර් එක බලා ගන්න පුළුවන් ඒ වගේම මේ දෙකේම ස්පීකර් එක මේ උඩ තමා බලා ගන්න පුළුවන් වෙන්නේ ඒ වගේම මේ කේබල් එක මෙන්න මේ විදිහට තමා මේක එන්නේ ඒ වගේම මේකේ මේ වගේ කන්ට්‍රෝල් එකක් තියෙනවා මේ කන්ට්‍රෝල් එකේ මෙන්න මෙතන ලයිට් එකක් තියෙනවා ඔයාලට මේක සවුන්ඩ්ස් මෙතනින් අඩු වැඩි කරන්න පුළුවන් මේ විදිහට sounds dan bindu ada dal tiene me wage walata sounds adi karapan wage mama music ada dal tiene device sounds dan perima sounds adi kala walata wenna
ඉතින් ආ මේ වෙනකොට උප්පරිම සවුන්ඩ් දාලා තියෙන්නේ ඔයාලට මේ කන්ට්‍රෝල් එකේ සවුන්ඩ් අඩු කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඔයාලට නේද ගොඩක් ලොකු සද්දයක් තියෙනවා. හැබැයි උප්පරිම දැම්මම චෝට් දෙදරිල්ල. ඉතින් මේ විදිහට තමයි මේක බලන්න ලඟ සවුන්ඩ් එක. ඉතින් ගොඩක්ම හොඳ ස්පීකර් එකක් මේක. ඒ වගේම ඔයාලට මේකේ යට මෙන්න මෙතන බලන්න පුළුවන් ඇන ටික. මේ කකුල් හතර තුනේ තියෙන මේ කකුල් තුනේ තමයි මේක ඇන තුන තියෙන්නේ. ඔයාලට ඕන නම් මේක ගලවලා බලන්නත් පුළුවන්. ඉතින් sorry මේක තමයි Fantech Headscreen GS25 කියන ස්පීකර් එක. ඉතින් සාමාන්‍යයෙන් 150ක වගේ සවුන්ඩ්ස් ප්‍රමාණයක් දාගෙන ඔයාලට ගොඩක් හොඳ සවුන්ඩ්ස් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. හැබැයි ඔයාලට ගොඩක් 100ක් වගේ සවුන්ඩ්ස් දැම්මොත් එන පොඩි දෙදරීමක් තියෙනවා. ඒක ලොකු අවුලක් නෙවෙයි සාමාන්‍ය මේ වගේ බජට් ස්පීකර් එකකට. ඉතින් රුපියල් 3000ක වගේ බජට් එකක් තියෙන මේක. ඉතින් මේ වෙලාව යන ගානම මෙතනින් දාලා තියන්න. ඔයාලට මේ ස්පීකර් එකේ මම ඔයාලට මේ ස්පීකර් එක පොඩ්ඩක් ගලවලා ඔයාලට ළඟට දෙන්නම් පොඩි ලුක් එකක්. ඉතින් ඔයාලගේ මෙන්න මෙතන USB ජැක් එක තියෙනවා. ඒ වගේම 3.5 mm ජැක් එක. ඒ වගේම ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ඔයාලගේ වොලියම් කන්ට්‍රෝලර් මේ පැත්තට. ඔයාලට මේ පැත්තට මේ වීල් එකක් තියෙනවා මෙතන පොඩි. ඒ වීල් එක මේ පැත්තට ඔයාලට කරකවුවාට පස්සේ වොලියම් එක වැඩි කර ගන්න පුළුවන්. ඒ වගේම මේ පැත්තට කරකවුවාට පස්සේ වොලියම් එක අඩු කර ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙන්න මෙතන ඔයාලට පුංචි ලයිට් ටැබ් බලා ගන්න හම්බෙනවා නිල් පාටින්. ඒ වගේම මෙන්න මෙතන ඇතුළේ තියෙන සර්කිට් එකේ හීට් එක එළියට යන පුංචි ග්‍රිල් කරලා චූටි සිදුරු වගේක් තියෙනවා. ඒ වගේම මේ ස්පීකර් එකේ මෙන්න මේ අට කොටස මෙන්න මේ කොටස තියෙන පුංචි ග්ලොසි ෆිනිෂ් එකක් තියෙන. ඒ වගේම මේ උඩ ටික මැට් ෆිනිෂ් එකක් තියෙන. ඒ වගේම මෙන්න මෙතන යකඩ වලින් හදපු පොඩි දලක් තියෙනවා. ඒ වගේම මේ බිල්ඩ් එක සම්පූර්ණම වගේ ප්ලාස්ටික් තියෙන. ඒ වගේම ඔයාලට මෙතන Fantech logo එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි මේක විස්තරය. ඒ වගේම ඔයාලට මෙන්න මෙතන ලයිට් එක ගා පුංචි ටෙක්ස්ට් එකක් දීලා තියෙනවා. ඉතින් ඔයාලට වෙනවා ඇති. ඒ වගේම මේ ස්පීකර් එක මෙන්න මේ යට ඔයාලට බලාගන්න මේකේ මොඩල් එක ගහලා තියෙනවා. මෙන්න මේ විදිහට මොඩල් එක ගහලා තියෙනවා. ඒ වගේම මේ ස්පීකර් එක යට මුකුත් නැහැ. ප්ලේන් එක තමයි ඉන්නේ. මේකෙත් තියෙනවා තමයි මේ ටික ග්ලොසි ෆිනිෂ් එකක් බලා ගන්න පුළුවන්. වගේම මේ උඩ කොටස ඔයාලට බලා ගන්න පුළුවන් මැට් ෆිනිෂ් එකක්. ඒ වගේම උඩ මෙන්න මේ කුංචි ටෙක්ස්ට් එකක් තියෙනවා. මම හිතනවා ඔයාලට පේන ඇති කියලා. මේක තමයි මේ ස්පීකර් එක විස්තරය. ඒ වගේම සාමාන්‍ය මට්ටමක බරක් තියෙනවා. ඒ වගේම ගොඩක් ලොකු බර ස්පීකර් එකක්. ඉතින් ඔයාලට ඕන නම් මේක ෆෝන් 5 වොට් ෆෝන් චාර්ජර් එකකට වගේ ප්ලග් කරලා, ඒ වගේම මේක ෆෝන් එකකට ප්ලග් කරලා වුණත් ඔයාලට මේක යූස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් OTG එකක් කරා වුණත් මේකට පව එක දීලා ඔයාලට මේක යූස් කරන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳ ස්පීකර් එකක්. සවුන්ඩ් සුත් ගොඩක් හොඳයි. ඉතින් මොකද හිතෙන්නේ වීඩියෝ එක ගැන? අනිවාර්යයෙන්ම ඒ ගැන පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. channel එකත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් channel එක ගොඩක්ම පුංචි ප්‍රසත් තව subscribe කරලා තියෙන සිංහ බලන ප්‍රමාණය ඉතින් ඔයාලට මේ පැත්තෙන් පේනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් ඔන්න කාඩ් දෙනවා කිව්වොත් දෙනවා තමයි. ඉතින් ඔන්න කාඩ් දෙනවා. පළවෙනිටම මේ තියෙන්නේ මොබිටෙල් කාඩ් එක. බලමු වෙන ඌරලා තත්පේ දා ගන්න ඕනේ කාඩ් එක. කාඩ් එක දාලා ඉතින් WhatsApp එකේ message එකක් දාන්න පුළුවන් ඔයාලට. ඩක්නේ ඌර ගන්නකම් එලකිර මෙන්න තියෙනවා කාඩ් එක. දා ගන්න ඔයාලට QR කෝඩ් නම් ඒකත් මම ඌරලා දෙන්නම්. ඉල්ලා මොබිටෙල් කාඩ් එක අපි යමු ඩයලොග් කාඩ් එක පැත්තට. ඩයලොග් රුපියල් 100 කාඩ් එක.
පේනවා ඇති. පේන්නේ මොන වෙලා පේන්නේ ඉතින් හරි අවුලක් නෑ අපි මේ කාඩ් එක තූරමු. මේ කිව්වා කොඩි කිව්වා මොන්නේ නැහැ. තොර හරි වසරාවත් දා ගන්න කාඩ් එක. නෑ ඌරුවා ඉරුවා හරි ඌවර ගොඩතුන් හුරු කලින්ම හරි මේක තමයි ඩයලොග් කාඩ් එක. දැන් මේ තියෙන ඩයලොග් 100 කාඩ් එක. හරි කාඩ් දෙක මම පෙන්නන්නම් දැන් ඔයාලට. එතකොට ඔයාලට ලේසි දාගන්න දැන් මේ තියෙන්නේ උඩ මේ ඩයලොග් කාඩ් එක. ඒ වගේම මේ තියෙන්නේ මොබිටල් කාඩ් එක. කාඩ් දෙක ඉස්සරහට මේ වගේ තවත් ෆ්‍රීලෝඩ්ස් ආන් එන්න බලාපොරොත්තු වෙනවා. සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඉස්සරහට මේ ලෝඩ ටික ලොකු තෑගි ටිකක් අරන් එන්න බලාපොරොත්තු වෙන ඉන්න. ඉතින් හෙලිකෝ පෙන්නන්නම්. අරදිං සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. අදට මම ගිහිල්ලෙන්නම්. සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම.